අපි අද ෆොටෝ එකක බැක්ග්‍රවුන්ඩ් රිමූව් කරන්න යන්නේ. ඒකට අපි remove.bg app එකයි Pixlr AI photo editor කියන app එකයි තමයි යූස් කරන්නේ. මේ දෙකම ඔයාලට පුළුවන් Play Store app එකේ බලා ගන්න. ඒ වුණාට අද අපි යූස් කරන්න යන්නේ මේ එකේ වෙබ්සයිට් වර්ෂන් එක. හොඳයි. අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. ඔයාලා මුලින්ම Google එක ඕපන් කරගන්න. ඊට පස්සේ remove.bg කියලා ටයිප් කරගන්න. ඔයාලට පේනවා එයාලගේ ඔෆිෂියල් වෙබ්සයිට් එක. ඒක ක්ලික් කරගන්න. ඔයාලට පහළින් පේනවා අප්ලෝඩ් ඉමේජ් කියලා අයිකන් එකක් තියෙනවා. ඒක උඩ එක සැරයක් ක්ලික් කරගත්තාම ඔයාලා ඔයාලගේ ගැලරි එකට එනවා. ඔයාලට බැක්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න ඕන ෆොටෝ එක ක්ලික් කරලා ඩන් කරන්න. දැන් පේනවා ඔයාලගේ ෆොටෝ එක බැක්ග්‍රවුන්ඩ් එක ෆොටෝ රිමූව් වෙනවා කියලා. දැන් ඔයාලා පල්ලෙහා තියෙන ඩවුන්ලෝඩ් අයිකන් එක ක්ලික් කරලා ෆ්‍රී කියන එක ක්ලික් කරන්න. ඒක. දැන් අපි අපේ ඊළඟ වෙබ්සයිට් එක බලමු. ඒ තමයි Pixlr AI Photo Editor කියන වෙබ්සයිට් එක. ඔයාලා මේ වෙබ්සයිට් එක ක්ලික් කරලා ගියාට පස්සේ පේනවා select photo කියන අයිකන් එක. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ ගැලරි එකට ගිහින් බැක්ග්‍රවුන්ඩ් රිමූව් කරන්න ඕන ෆොටෝ එක ක්ලික් කරලා ඩන් කරන්න. ඊට පස්සේ ටික වෙලාවක් ලෝඩ් වෙලා ඔයාලට පේනවා ඔයාලගේ ෆොටෝ එකේ බැක්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙනවා කියලා. ඊට පස්සේ යටට ගිහිල්ලා save all zip කියන බටන් එක ප්‍රෙස් කරලා සේව් කරගන්න.